හෙලෝ යාළුවනේ, ඉතින් මම අදත් පිළිගන්නවා ඩාර්ක් ගේමින් යූටියුබ් චැනල් එකට හරිද? ඉතින් මම අද අරන් ඇවිල්ලා ඔයගොල්ලන්ට මචං තවත් සුපිරිම සුපිරි වීඩියෝ එකක් තමයි. ඉතින් මේ අද අපි බලන්න යන්නේ මචං ඉන්ඩෝනේෂියන් සර්වර් ඇකවුන්ට් එකේ තියෙන අපිට ඉස්සරහට එන්න තියෙන ඉවෙන්ට් තුනක් හරිද? තුනක් හෝ තුනක් මචං. ඒක බලමු මොනවද තියෙන්නේ කියලා. හරිද මචං? ඉතින් අපි මං පළවෙනියට පටන් ගමු ලක් රොයල් එක පැත්තට ගිහිල්ලා මේ පළවෙනි ඉවෙන්ට් එක මෙන්න මචං. පළවෙනි ඉවෙන්ට් එක ඔයාලට පේනවා. ඉතින් මේ මං කවුරු ලොග් වෙලා පෙන්නන්නේ හරිද? මං ෆේස් කැම් එක දාන්න විදියක් නෑ. මේ මගේ පොඩ්ඩක් පොඩි කේස් එකක් තියෙන නේද බෑ ඒක දාන්න. ලොග් වෙලා පෙන්නන්නේ ඇකවුන්ට් එක හරිද? මේ මෙන්න මචං පළවෙනි ඉවෙන්ට් එක බනි සීරීස් එකත් එක්ක ගැලැක්සි බනි සීරීස් එකත් එක්ක එන ෆිස්ට් ස්කින් එක හරිද? මේක තමයි මචං එන ෆිස්ට් ස්කින් එක. මේ මෙන්න ෆිස්ට් එක පේනවනේ. බනි මූණ මචං තියෙන ෆිස්ට් ස්කින් එක තමයි එන්න තියෙන්නේ හරිද? ගන්න පුළුවන් කට්ටිය ගන්න. සුපිරිම එකක් තමයි ඉතින් හරිද? පේනවනේ මෙන්න මචං පළවෙනි ඉවෙන්ට් එක. මෙන්න දෙවෙනි ඉවෙන්ට් එක මේ ඔය ප්‍රධාන ඉවෙන්ට් එක හරිද? අන්න මචං ඉවෙන්ට් එක ඉතින් මගේ ආසම ඉවෙන්ට් එකක් තමයි. ඉතින් මං ආසම බණ්ඩල් එකක් මේකේ තියෙනවා හරිද? මෙන්න මචං බණ්ඩල් එක. මගේ ආසම බණ්ඩල් එකක් බනි බණ්ඩල් වලින් පට්ටම බණ්ඩල් එකක් තමයි හරිද? කලිසම එකේ පට්ටම ගතියක් තියෙන්නේ. මෙන්න මචං අපිට අලුතෙන් එන තියෙන ගැලැක්සි බනි බණ්ඩල් එක මෙන්න මේ බණ්ඩල් එකේ ඉවෙන්ට් සීරීස් එකට තමයි එන්නේ මචං. මේ මොකද්ද එන්නේ මේ ඔක්කොම හරිද? ෆිස්ට් ස්කින් එක. ඊට පස්සේ තව ඔය ඇනිමේෂන් නෑ නේ බං. ඇනිමේෂන් නැතුව නෑ. ෆිස්ට් ස්කින් එක ඔක තමයි දැනට තියෙන්නේ. ඒ ඔක්කොම එන්නේ මේකට තමයි හරිද? තව තියෙන ඉස්සරහට ඉවෙන්ට් මේ විදිහට තමයි ඉවෙන්ට් එක එන්නේ. මේ ටෝකන් ගණන් එන්නේ නෑ. ටෝකන් 120 ඒවා එන්නේ නෑ. ඉතින් මේ වෝල් එකයි මෙන්න මේ බනි බණ්ඩල් එකයි මෙන්න මේ බ්ලැක් බනි බණ්ඩල් එක තමයි එන්නේ හරිද? මේ විදිහට තමයි එන්නේ මචං. මේ ටෝකන් 250 200 තියෙන. ඉතින් මේ මීට වඩා වැඩි වෙන්න පුළුවන් අපේ සර්වර් එකේ. මේ වල අඩු. ඉතින් අපේ සර්වර් එකේ වැඩි වෙන්න පුළුවන් මීට වඩා. මේ වෝල් එක 50යි. මේකේ අපේ එකේ වෝල් එක 100ක් විතර මං හිතන්නේ. බණ්ඩල් එක 300ක් විතර ඒ මචං. ගන්න පුළුවන් කට්ටිය ගන්න ඉතින්. දැන් තාම මචං මට පෙන්වන්න ඉවෙන්ට් එකක් නෑ මං හිතන්නේ. මේ බනි ඉවෙන්ට් එකක් නෑ. ඉතින් මචං බලමු ඊළඟට බනි ඉවෙන්ට් එකත් එක්ක අපිට නිකන් හම්බෙන ඉවෙන්ට් දෙකක් තියෙනවා හරිද? බලමු අපිට නිකන් හම්බෙන ඉවෙන්ට් එක මොකද්ද කියලා පොඩ්ඩක්. මෙන්න මචං අපිට පළවෙනි ඉවෙන්ට් එක බනි එකටම ආපු ඉවෙන්ට් එක. මේක මචං අපිට 100%ක් විතර ෂුවර් මේ ඉවෙන්ට් එක අපිට එයි කියලා. සීරීස් එකත් එක්ක තාම අපිට බනි එක ඇවිල්ලා නැති හින්දා මෙන්න මේක තමයි මචං අපිට හම්බෙන්නේ මේ ෆ්‍රී හම්බෙන ඉමෝට් එක හරිද? මේක මචං ෆ්‍රී තමයි දෙන්නේ ගොඩක් දුරට. මේ මොකද්ද මන්ද කන්දයක් මොකද්ද පෙන්නන් මොකද්ද කරන එක ඒක එච්චර සෙට් නෑ. අවුලක් නෑ නිකන් දෙන්නේ. ඒක මචං මේ මේක මචං කිලෝමීටර් 2000ක් තියෙනවා 5000යි මේ තමයි මචං යන්න තියෙන්නේ මේ සද්දයක් හම්. ඊට පස්සේ මේක හම් වෙනවා ඉන්කියුබේටර් වවුචර් පහක්. ඊට පස්සේ තව මේක හම් වෙන ඉමෝට් එක. ඒක තමයි තියෙන්නේ. හරි මේ ටෝකන් තියෙනවා. ඒ ටෝකන් මචං එකතු කරලා තමයි මෙතන ස්පින් කරන්න තියෙන්නේ. ස්පින් කරාට පස්සේ අර එහෙම මචං යනවා. හරිද? මෙතන දැක්කනේ. එහෙම යනවා. එහෙම ගිහිල්ලා මචං ඔයාලා කිලෝමීටර් 3000ක් ගියාට පස්සේ ඔයාලට මේ ඉමෝට් එක ගන්න පුළුවන්. අපි බලමු ඊළඟ ඉවෙන්ට් එක සුපිරිම ඉවෙන්ට් එක. ඔයාලා කැමති ඉවෙන්ට් එකක් තමයි ඊළඟට එන්න තියෙන ඉවෙන්ට් එක. හරිද? මේ අපි බලමු මොකද්ද ඊළඟට එන්න තියෙන ඉවෙන්ට් එක කියලා. මෙන්න මචං ඉවෙන්ට් එක පින්ක් ඩයමන්ඩ් ස්ටෝන්. පින්ක් ඩයමන්ඩ් ස්ටෝන් ගොඩක් කලින් අපේ ඉවෙන්ට් සර්වර් එකට ආවේ නෑ. හරිද? මෙන්න මචං ඉවෙන්ට් එක පින්ක් ඩයමන්ඩ් ස්ටෝන් ගොඩක් දේවල් අඩුවට ගන්න පුළුවන්. මෙන්න ඉවෙන්ට් එක. හරිද? ඔන්න මචං මෙන්න මචං සුපිරිම භාණ්ඩයකුත් මේකට දීලා තියෙනවා. ඔයාලට පේනවනේ. කොහොමද කියලා ගැම්ම. මචං මේ දෙසිය ටික දීලා තියෙනවා. හරිද? මේ මචං hand of hell, හයි දෙකේ චුටි දීලා තියෙන මේ ගන්න තව, මේ මචං පැය 24 තමයි දීලා තියෙන්නේ. පැය 24 වෙන්න ඉතින් කියලා. මේ බණ්ඩල් නම් ඉතින් පර්මනන්ට්. මේ බණ්ඩල් දෙක පර්මනන්ට්. මේක අලුතෙන් ආවා කියලා එකක් තමයි තියෙන්නේ. මේ බණ්ඩල් එක පර්මනන්ට් හම්බ වෙනවා. ඉතින් ඔයාලට තව පල්ලෙහාට තියෙන මේක දේවල් ගන්න මචං දෙකේ. මේක ඩයමන්ඩ් මේ පෙන්නන ගාන ඕනේ අපිට ගන්න. හරිද? නැත්තම් ගන්න බෑ. මං ඔයාලට පෙන්නන්නම් අරගෙන මේ දැන් මේක ගන්න ගියාට මේ පේනවනේ. ටොප් අප් කරන්න කියලා තමයි පෙන්නන්නේ. ගන්න බෑ. ටොප් අප් කරන්න ඕන ඩයමන්ඩ් 100ක් විතර තිබුණා. ඉතින් ඔයාලට මෙතනින් පට්ට දේවල් ටික ගන්න පුළුවන්. ඉතින් හරිද? පේනවනේ. මේ පින්ක් ඩයමන්ඩ් ටිකකුයි ඩයමන්ඩ් 100ක් විතර වගේ තිබ්බනම් සුපිරි දේවල් ටික ගන්න පුළුවන්. මේ ෂොටිය මචං මේ මචං මේක ඔයාලට ගන්න පුළුවන්. පේනවනේ එතන දීලා තියෙන දේ. වෝල් ස්කින් මේ කෝබ්‍රා වෝල් එක තියෙන මේකත් පට්ට හරිද? මේ එන්ජලික් පෑන්ට් වලට ආව එකක් හරිද? මේ. තව බූ වල තියෙනවා. මේවා මචං මේ වෝල් ඉන්නට මේවා අපිට ෂුවර් නෑ මේ ඉවෙන්ට් එක හරියට මේ එයිද කියලා. ඉතින් මට හරිද මේ ඉවෙන්ට් එක හරියටම ෂුවර් නෑ හරිද මචං. මේ වගේ ඉතින් වැඩක් නෑ නේ. මේ ඉවෙන්ට් එක මචං හරියටම ෂුවර් නෑ ඉතින් එයිද කියලා මේ කියන්නම් බෑ හරියට එයිද කියලා හරිද. ආවොත් මචං ඉතින් ගන්න පුළුවන් 150ක් විතර තමයි ෂුවර් එක තියෙන්නේ. එන්න ඉඩ තියෙන ගොඩක් දුරට. බලමු අපි එයිද කියලා අපිට. මේ බණ්ඩල් අපිට ගන්න පුළුවන් ආවොත් ඉතින් ඩයමන්ඩ් මං නම් අනිවාර්යෙන් ගන්න මෙතනින් බණ්ඩල් දෙකක් විතර. ඉතින් ඔයාලත් ගන්න කියලා මතක් කරනවා. මේ ඒක තමයි කියන්න තියෙන්නේ මචං. ඉතින් ඉවෙන්ට් එකේ ඒක තමයි තියෙන්නේ. මෙන්න බණ්ඩල් එක තියෙනවා. අර බණ්ඩල් එක. ඒ කොණ්ඩේ මචං මරුනේ. ඒ කොණ්ඩේ මචං ෂර්ට් එකේ අවුලක් නෑ. ෂර්ට් එකත් එච්චර කමක් තියන්නේ අවුලක් නෑ මම. මේ මොනවද මේවා තියෙන යුනිවර්සල් ටෝකන් බොක්ස් තියෙනවා. ඒ ටික තමයි තියෙන්නේ පෙන්නන්න. ඉතින් ඉවෙන්ට් වලට තව මුකුත් නෑ ඉතින් හරිද? මේ මචං බනි වලට එන්න තියෙන දේවල් හරිද? මෙන්න මේ කාර් ෆ්‍රී ගන්න පුළුවන් තව හරිද? මේ ටික තමයි තියෙන්නේ පෙන්නන්න ඕන. මේ මාරු දේවල් නෑ පෙන්නන්න. කාර් එක ෆ්‍රී ගන්න පුළුවන් ඒ ටික තමයි තියෙන්නේ. මෙන්න කාර් ස්කින් එක මචං මේක ෆ්‍රී දෙනවා. තව මෙතන මචං තව මොකක් හරි සීන් එකක් තියෙනවා. පොඩ්ඩක් ඉඳහන්කෝ. මේ ග්ලූ වෝල් එක ෆ්‍රී ගන්න පුළුවන් කියලා තියෙනවා. මේක අපිට එයිද දන්නේ නෑ මේවා හරිද? දැන් මේ සර්වර් එකේ තියෙනකොට අපිට මචං මේ වෙන එකක් නෑ මං හිතන්නේ. තව මචං දෙකේ තියෙන මේ යන මචං මේ බේස්මන්ට් එකකුත් තියෙනවා මචං. මේවා කෝල් බැක් ඉවෙන්ට් ඒවා අපිට ගන්න බෑ. ඒ ටික තමයි තියෙන්නේ මචං ඉතින් පෙන්නන්න. ඉවෙන්ට්ස් වලත් මහා දේවල් නෑ ඉතින් එතන පෙන්නන්න හරිද? නම් ඉතින් අදට වීඩියෝ එක එන්ඩ් කරන්නම් මම. ගෙදර ගිහිල්ලා එන්නම් මචං. බායි හරිද? බායි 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 හරිද මචං? මේ එහෙනම් බලමු. තව ඉස්සරහට වීඩියෝ කරන්න සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න වීඩියෝ එක. වීඩියෝ එක චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මේ ඉස්සරහට තව මේ වගේ ඉවෙන්ට් වීඩියෝ තමයි අරන් එන්න හිතන් ඉන්නේ. බලමු ඉතින් අපි. එහෙනම් අදට අපි කැපෙන්නම්. ඩාක් එහෙනම් ඔයාලට සුබ දවසක්..